අම්මාවරුන්ගේ දිනේට අම්මට මොනවද දුන්න තෑග්ග ඔයා? මම අම්මට මුකුත් දුන්නේ නෑ. මං අම්මට ආදරේ කියලා නම් කිව්වා. අ කිව්වද මොනවද අම්මා කිව්වද? අම්මා මගේ පුතා හොඳට ඉගෙන ගන්න කියලා කිව්වා. අය එහෙම කිව්වා. දැන් අම්මවරුන්ගේ දවසේ දැක්කද ටීවී එකේ ගොඩක් දේවල් ගියා. මොනවද දැක්කේ? ඔව් සර්, අර මේ ඇක්සිඩන්ට් එකක් වුණේ. ආ මේ කතරගම බස් එක. ඔව්, මේ බස් එකට යට වෙලා අම්මා කෙනෙක් දරුවෙක් මේ දරුවව අතාරින්න නැතුව බස් එකෙන් අල්ලන් ඉන්නවා. මේ දරුවව අතින් අල්ලන් ඉන්නවා බස් එකට යට වෙලා. ඒ කියන්නේ සර් අර බස් එකට යට වෙලා අපි දෙයක් අතාරිනවනේ බස් ඒකට යට වුණොත් අපේ අතේ තියෙන සියල්ලම. ඒ වගේ අම්මා දරුවව අතාරින්න නැතුව බස් එකට යට වෙලා අල්ලන් හිටියනේ. ඔයාගේ දැක්කනේ? ඔව් සර්. මේ අම්මගේ ආ සර් මේ ඇහැට කඳුලක් එක්කලා ඒ මොහොතේ. රටේම කට්ටිය වෙලා ඇඬුව එක දැකලා නේ. ඔයාටත් දැනුණා අම්මා ගැන ගොඩක් ආදරේ දැනුණාද ඊට පස්සේ? ඔව්, අම්මා මගේ අම්මත් එහෙම වෙන්නේ නැති. අපිට කරදරයක් වෙන වෙලාවක අම්මා පිහිට වෙනවා අපිට. අපේ අම්මලා විතරක් නෙවෙයි ලෝකෙ ඉන්න හැම අම්මලාගේම එහෙම නේද? නේද පුතේ? ඉතින් ඔයාට දැන් මොනවද දැන් මං මේ ඇහුවොත් අම්මට සමාන වචනයක් මේ ලෝකේ තියෙනවද? අම්මම තමයි සර්, අම්මට සමාන කරන්න කවුරුත් නෑ මේ ලෝකේ..